Hai bawang darwane suba sandia wakewa hinang guna adatun api i-learning college eke sauke klasika tekai ekatuela inne mama hitana ma pena ma etikil pena wate darwane ause ha hari right mama tiut teka kama darwane mang hitana ma tiut teka gane etikila mang adatne wate wata wak eka demma volleyball krida abe ni reta be mukien eka Gatta deh mau mereka. Gatta sir. Hari, hari. Enam deh mihemai, api Israelam balamu, ukakte me volleyball kira apa kian? Nikian eka, cotak video eka balamu, kohomade wede ekranne, kocchara vitara oni karna wade me eka ta, kira keo sankhya apa, kocchara kira keo sankhya apa, oni de, mana wage tang malat karna, kira kandung mihemu oni de. Kanta saha pirimi kiyana degollama meka karanawada kiyana eka api balamu. Etoda me veddi daruwane api avasan karala thiyena paadan kiyadda kiyanna balanna kiyada tiyenne paadan 3. Kiyawini paadamada api 4 weni paadama me paadama iwara veddin tawa eka paadamaya tiyenne oyalata me waareyata adalawa karannata. Right. Enan api balamu de chuttak video ekak balamu de issarelama. Haase. Hari, tapi balam video kak, karena cuti video kak balam kohomada volleyball karanne, bagaimana krida karanne kohomada kita passe krida kak, sankhya apa kocchara de, kandung pilihan de, mang monno ekine deval orang de balan dekine video ekana kama, orang de puluhan, video ekak yana gaman oyalata puluwan me tika bala gan right ha wede ek patang gamu right Ila kena apa teh mama tiut teka godak dawas dala na, mang nyamata wata wak tamai ada demi mata mata kaya dia dah. Ida ling mama demma, ni dawas seting gak kalu yaitu pin kara gan nema, e wagi prasne eti, namun tiut teka ada nan nemi mama demi. Kena ada demi demi ni pada mata karan dah mang hema demi hema tiut teka dana, ke mata karan na demi, namun ta tiut teka dala, iba podi dawas sakpi no. Right, ena mama aurut terat kali mata mata kaya demi. Right, enak guna pause kerana orang recording ni kan, api balam video ni kan, enak mang apa orang recording ni kan start kerana api apa orang medin secara agak balam. Saya sedih ni. Dengan apa? Mang kian sedih daru eh ni ada? Dengan apa? Hari sabde tekla magi sabde hende neti wedi ni ada magi sabde ta wedi engi hende neti sabde hari deng hina ngapi balam fry man tiut teka share karan na hari daru ane fry wali kupu lagi ano ala halat ina de mona hari Sri Lanka jatuh tapi me bedegat pen ni kiala halat ina wan bisyeshite pen ni ay kiala Paksi ya Anissa? Paksi ya? Sir, api tika Ranjia deng join dunia mana ada kare? Hari-hari, api video kak pelu deng sama patang gattu. Right. Itu kode ya? Mata kian ya, wali kukula puti veda gattu ini. Sri Lanka ve jati paksi ya? Sri Lanka ve jati ke paksi ya. Naga se ya veda gattu ini. Sri Lanka ve jati ke gattu? Sri Lanka ve jati ke? Rukshe. Hari. Hari. Ewa kem, Manil Malai Vedagatin. Sri Lanka ve
ජාතික පුෂ්පය. ඒ වගේම වොලිබෝල් ශ්‍රී ලංකාවේ ජාතික ක්‍රීඩා. වොලිබෝල් කියන්නේ ශ්‍රී ලංකාවේ ජාතික ක්‍රීඩා. එහෙනම් ඔන්නේ ජාතික වෙච්ච වොලිබෝල් ගැන තමයි අද අපි බලන්න යන්නේ. ඉතින් ඔයක ගැන බලන්න යද්දී වොලිබෝල් ගැන අපි දැන් වීඩියෝ එකක් තමයි බැලුවේ. ඒ වීඩියෝ එක ආස්ට්‍රේලියෙන් ඔන්න මම පොඩි ප්‍රශ්න ටිකක් ඔයාලට දාලා තිනවා. අපි බලමු ඒකට පොඩි උත්තරයක් හදන්න. රයිට්. එහෙනම් මේ තමයි අපේ තුන්වෙනි පාඩම. හතරවෙනි පාඩම නෙට්බෝල් අපි නෙට්බෝල් පාඩම කරා. එහෙනම් මෙන්න ඔයාලට දීලා තිනවා චූටි කරුණු ටික. හරි. දැන් එහෙනම් ඔය බලපු කරුණු ඇසුරෙන් මට උත්තරයක් කියලා දෙන්න මෙන්න මේ හිස්තැන් හතර පුරවලා දෙන්න හොඳ දරුවෝ වගේ. මේ හිස්තැන් හතර පුරවන්න බලන්න. Right. Volleyball යනු හිස් තැනකි එක් කණ්ඩායමක් සඳහා වරකට ක්‍රීඩා කළ හැකි ක්‍රීඩක සංඛ්‍යාව හිස් තැනකි කණ්ඩායමක් සඳහා ලියාපදිංචි විය හැකි ක්‍රීඩක සංඛ්‍යාව හිස් තැනකි වොලිබෝල් ක්‍රීඩාවේ දක්ෂතා හිස් තැනකි හා පුරවන්න බාන හිස් තැන ටික. ඒකට තමයි ඔන්න පෙන්නලා පටන් ගත්තේ වීඩියෝ එකක් මම ඒක කිව්වා වීඩියෝ එක පටන් ගද්දී සුට්ටක් ඔන්න වීඩියෝ එක පොඩ්ඩක් හොඳට බලන්න බලාගෙන ඉඳලා කියලා මම කිව්වා මේ මේ කරුණු ටික බලන්න කියලා. Right. එහෙනම් බලන්න ඉක්මනට විනාඩියක් අරගෙන පුරවන්න මේ ටික. විනාඩියක් හොඳටම ඇති. හරි, ඉවරද? නෑ සර් අපි පොතේ ලියන්න චුට්ටක් දෙන්නක වෙලා පුතේ මෙහෙම කරන්න එහෙනම් හිස්තැන් ටිකට විතරක් උත්තර ටික ලියා ගන්නකො මුළු ඔක්කොම පුතේ මේ ලියනකන් හිටියොත් නම් පොඩ්ඩක් අමාරු වෙයි නේද වෙලා යාන නිසා හිස්තැන් ටික විතරක් පුතා දැනට පැන්සල් එකකින් හරි පුරව ගන්න ඊට පස්සේ පුතා WhatsApp group එකෙන් බලාගෙන නෝට් එක හදාගමු නේද එහෙම හොඳයි නේද දරුවෝ හා සර් එහෙම කරමු පුතේ ඈ නැත්තම් ගොඩාක් වෙලා යාවෙනි දරුවෝ අපිට ඔක්කොම ලියන්න හිතුවොත් අපි දෙකන් හිස්තැන් ටික පුරවමු. හරි. ඉවරද? ඉවරයි සර්. ඉවරයි. ඉවරයි සර්. හරි. right. හැමෝම ඉවරද? අපි බලමු දෙහෙනම්. ඔව් සර්. ආ. හරි. right. පළවෙනි ප්‍රශ්නේ අහලා තියෙන අපෙන් වොලිබෝල් යනු කියලා වොලිබෝල් කියන්නේ ජාතික ක්‍රීඩාව මෙන්න උත්තරය වොලිබෝල් යනු ශ්‍රී ලංකාවේ ජාතික ක්‍රීඩාවයි එහෙනම් හිස්තැනට එන්න ඕනි දරුවනේ වොලිබෝල් යනු ශ්‍රී ලංකාවේ ජාතික ක්‍රීඩාවයි කියලා ශ්‍රී ලංකාවේ ජාතික ක්‍රීඩාවයි ආවේ ජාතික ක්‍රීඩාවයි ශ්‍රී ලංකාවේ ජාතික ක්‍රීඩාවයි සර් ඔය ටියුට් එකයි දානවද පුතේ දෙපාරක් දාලා තියෙන ගෲප් එකට ඇයි ආවේ නැද්ද ගෲප් එකේ තියෙනව දරුවෝ අද උදේ දෙන්න මම චුට්ටක් උඩට ගිහිල්ලා බලන්න මගේ පුතා නැත්තම් කියන්න මම එවන්නම් එහෙමත් නැත්තම් මම එවන්නම් දරුවෝ අදත් දැම්මා නං ශ්‍රී ලංකාවේ ජාතික ක්‍රීඩාවයි හරි එක් කණ්ඩායමක් සඳහා මේක මෙන්න මේක ඉතාමත්ම වැදගත් දෙයක් සඳහා මේ වරකට ක්‍රීඩා කළ හැකි ක්‍රීඩක සංඛ්‍යාව එකපාරකට ක්‍රීඩා කරන්න පුළුවන් ගන්න
istana kila apa yang hanwa kiyah dek kila. Kau band kian dek. Eka park dek. Eka khanda em kiyah dek. Ayai. Uttaraya haya. එතකොට එක කණ්ඩායමකින් ක්‍රීඩකයෝ 6 දෙනෙක් සෙල්ලම් කරද්දී තව මම බලන්නක ඔය තියෙන ක්‍රීඩා පිටිය මම මෙහෙම ගන්නවා මේ ඉන්නේ එක කණ්ඩායමක කට්ටිය එතකොට 6 දෙනෙකුට ඉන්න පුළුවන් 6 දෙනෙකුට සෙල්ලම් කරන්න පුළුවන් මම ඒ කට්ටිය කතිර ලෙස නම් කරන්න කතිර කණ්ඩායමේ අය කියලා. ඔන්න 6 දෙනෙක් ඉන්න. ඊළඟට අනිත් පැත්තෙන් මම නම් කරනවා බෝල කියලා නම් කරනවා බෝල කට්ටිය කියලා. එහෙනම් ඔන්න බෝල කණ්ඩායමේ 6 දෙනා. එහෙනම් දැන් මට කියන්නකෝ එක කණ්ඩායමකින් කී දෙනාද දැන් ක්‍රීඩා පිටිය තුල ඉන්න ගාන? කී දෙනෙක් ඉන්නවද කියන්නේ? 6 දෙනෙක් ඉන්නවා. දොළහයි ක්‍රීඩා පිටිය තුල හයක් ඉද්දී ක්‍රීඩාව සඳහා සම්බන්ධ නොවන අතිරේක ක්‍රීඩකයෝ තව 6 දෙනෙකුටත් ඉන්න පුළුවන් බෝල් ක්‍රීඩාවේ එක කණ්ඩායමකට එහෙනම් බෝල කණ්ඩායමේ හයක් ක්‍රීඩා පිටිය ඇතුලේ සෙල්ලම් කරද්දී තව හයක් කොහෙද ඉන්නේ අතිරේක ක්‍රීඩකයෙකු වශයෙන් එළියේ ඉන්නවා කතර කණ්ඩායමෙත් එහෙනම් 6 දෙනෙක් ඇතුලේ සෙල්ලම් කරද්දී තව කී දෙනෙකුට එළියේ ඉන්න පුළුවන්ද? 6 දෙනෙක්ට. 6 දෙනෙක්ට එළියේ ඉන්න පුළුවන්. ඔන්න 6 දෙනෙක්. ඇතුලේ 6 දෙනෙක් එළියේ. එතකොට ඇතුලේ ඉන්න සංඛ්‍යාව 6යි. ස්පීඩාව සඳහා තව එළියේ 6 දෙනෙක් ඉන්නවා ආදේශ කරන්න පුළුවන් ක්‍රීඩකයෝ විදියට. එතකොට මේ 6යි දෙගොල්ලම එකතු වෙච්චාම කණ්ඩායම ඉන්න පුළුවන් සියලුම ක්‍රීඩකයෝ ගාන කීයද 27 එක කණ්ඩායමක 12යි එහෙනම් මේ කණ්ඩායමෙත් එහෙමයි 6 දිනක් සෙල්ලම් කරනවා ක්‍රීඩා පිටිය ඇතුලේ 6 දිනක් එළියෙන් ඉන්නවා 6යි 12යි එහෙනම් ක්‍රීඩකයෝ එක කණ්ඩායමකට පුතේ ලියාපදිංචි වෙන්න පුළුවන් කොච්චර ප්‍රමාණයක්ද 12යි ඒ සංඛ්‍යාව 12යි මම හිතනවා හොඳට පැහැදිලි වෙන්න ඇති කියලා. හරි. පැහැදිලිද මං කියපු දේ? ඔව් සර්. හරි. එහෙනම් උත්තරේ කීයද දරුවනේ ඉන්නේ? උත්තරය 12යි. උත්තරය 12යි. ආ. ඊළඟ කරුණ. වොලිබෝල් ක්‍රීඩාවේ දක්ෂතා. වොලිබෝල් ක්‍රීඩාවේ දක්ෂතා ගණන දක්ෂතා පුතේ තියෙනවා වොලිබෝල් ක්‍රීඩාවේදී දක්ෂතා 6ක් තියෙනවා දක්ෂතා 6ක් තියෙනවා එහෙනම් අපි බලමු මේ වොලිබෝල් ක්‍රීඩාවේ තියෙන දක්ෂතා 6 මොනවද කියලා අපහු මම ඔයාලව එකතු කරගෙන යනවා වීඩියෝ එකක් බලන්න ඔන්න වීඩියෝ එකෙන් අපි බලමු මොනවද මේ දක්ෂතා 6 කියන එක පන්දුව පිනමීම පුතේ එනම් මම චුට්ටක් ඔන්න වීඩියෝ එක පෝස්ට් කරන්න යනවා වීඩියෝ එක පෙන්වන්න නිසා රෙකෝඩින් එක පෝස්ට් කරන්න මම ආපහු ඔන්න රෙකෝඩ් එක ස්ටාර්ට් කරා දැන් ওই ටික පැහැදිලිද කියන්නකො දැක්කද දක්ෂතාවට හරි අපැහැදිලි කෙනෙක් ඉන්නවද හා තේරුණා සර් පළවෙනි දක්ෂතාවය මොකක්ද පළවෙනි දක්ෂතාවයේ දරුවනේ පන්දුව පිරිනැමීම හරි එහෙනම් ලියමු පන්දුව පිරිනැමීම වොලිබෝල් ක්‍රීඩාවේ දක්ෂතා පන්දුව පිරිනැමීම දෙවෙනි දක්ෂතාවය මොකද්ද? පන්දුව ලබා ගැනීම. නම පන්දුව මේ අනිත් පිළඩ යද්දී කියන්න බෑ අම්මෝ අපිට පා කියලා බෝල් එක. අපි කොහොම හරි එක ලබා ගන්නට ඕනේ. ආ එහෙනම් පන්දුව ලබා ගැනීම. ඊළඟ එක තමයි
Pandu esevim. Tungguin ikan atamai pandu esevim. Pandu esevim. Prahare. Pandu prahare. Then wayala ada kawru adi pahara de dunna hama pahara deddi wayala mokada karanne block karanna nenda palak karanawa palak wim block karanawa neda block karanne nenda block okata kiyenawa palak wim palak wim palak wim palak wada passe aapahu pitiyakima enna puluwan pandu apata hari wadi pilata hari yannata puluwan අන්නේ ගියපු පන්දුව රැක ගන්න එකට අපි කියනවා මොකද්ද පිටිය රැකීම කියලා කියනවා පිටිය රැකීම කියලා කියනවා පිටිය රැකීම කියලා කියනවා හරි දැන් එහෙනම් මෙන්න මෙතන තියෙනවා රයිට් ලියාගෙන ඉවරද හැමෝම ලියා ගන්න බලන්න Right. එහෙනම් දැන් මම චූටි වැඩක් කියන්න යන්නේ. මෙන්න මෙතන තියෙනවා රූප 6. මේ රූප 6ේ තියෙන්නේ ඔය කියන දක්ෂතා 6. හැබැයි අනුපිළිවෙලට නම් නෙමෙයි. මේ තියෙන දක්ෂතා 6 හැබැයි අනුපිළිවෙලට නම් නෙමෙයි. print ගත කට්ටියට පුළුවන් පැන්සලක් අරගෙන පැන්සලක් පාවිච්චි කරලා මේ රූප 6ට අදාළව අපි දැන් උඩින් ලියපු අංක ටික බලලා අංක දාගෙන යන්න. ඒ කියන්නේ පන්දුව පිරිනැමීම නම් 1. පන්දුව ලබා ගැනීම නම් 2. පන්දුව එසවීම නම් 3. ප්‍රහාරය නම් 4. වැළැක්වීම නම් 5. පිටිය රැකීම නම් 6. එතකොට බලන්න මේ රූපේ තියෙන්නේ මොකද්ද? මේක පිටිය රැකීම නම් අංක 6 දාන්න. මන් දන්නේ ඒකද උත්තරේ කියලා. මේක ප්‍රහාරය නම් දාන්නේ 4. මේක පිරිනැමීම නම් දාන්නේ 1. මේක ප්‍රහාරය මේක වැළැක්වීම නම් ඔන්න ඔය විදිහට දාන්නේ. හැබැයි මම ඔය 10 ඉලක්කම් වැරදි. හරි බලන්න හරි ඉලක්කම දාන්න බලන්න. හරි ගෙස් කරන්න මොනවද මේ මේ පින්තූර වලට එන දක්ෂතා ටික බලන ගෙස් කරන්න දාන්න අංක 6 ඔතෙන් හරි මං හිතනවා කාලය ඇති කියලා රයිට් බලමුද අපි එහෙනම් හරි සර් හා සර් හරි හරි සර් රයිට් පළවෙනි එකට මට කියන්නකො නම්බරය මොකක්ද එන්න ඕනි කියලා 1 අපි ඉස්සෙල්ලාම අංක ඉස්සෙල්ලාම අංක ටික විතරක් දාගෙන යන්න ඈ ඊට පස්සේ අපි මේ මේ බලමු ඒවා හරිද නැද්ද කියලා 1 මෙයා 5 paha paha
වොලිබෝල් ක්‍රීඩාව පවත්වාගෙන යාම සඳහා ක්‍රීඩකයන් 6 දිනාම සිටිය යුතු වේ. මොකද්ද ඒ කියන කතන්දරය? මොකද්ද ඒ කියන්නේ? වොලිබෝල් ක්‍රීඩාව රැගෙන යන්නට 6 දිනාම ඉන්න ඕන. ඇයි එහෙම කියන්නේ? මොකද්ද ඒකට හේතුව? ඒකට එක හේතුවක් තියෙනවා. මොකද්ද දන්නවා දෙකට තියෙන හේතුව? ඒකේ හේතුව තමයි අනිත් සමහර ක්‍රීඩාවල තියෙන අපිට ඒ ක්‍රීඩාව පවත්වාගෙන යන්නට සිටිය යුතු අවම ක්‍රීඩක සංඛ්‍යාව. ඔයාලට මතක ඇතිනම් මම netball ක්‍රීඩා වීඩියෝක ඔයාලට කියලා දුන්නා. මතකද? netball ක්‍රීඩා කේලිකාව 7 දෙනෙක් ඉන්නට ඕනේ ක්‍රීඩාව කරගෙන යන්න. හැබැයි අවම ක්‍රීඩක ගානකුත් මම කිව්වා. අවම ක්‍රීඩිකාව ගාන කීයද? 5යි. 5කින් සෙල්ලම් කරන්න පුළුවන්. Football වල 11 දෙනෙක් ඉන්න පුළුවන් සෙල්ලම් කරන ගාන. හැබැයි 7 දෙනෙක්කට අඩු වුණත් සෙල්ලම් කරන්න පුළුවන්. හැබැයි දරුවනේ වොලිබෝල් ක්‍රීඩාවේදී 6 දෙනාම ඉන්න ඕන. එක්කෙනෙක් හරි අඩු වුණොත්, ඒ කියන්නේ 5 දෙනෙක් වුණොත් අන්න එතනින් එහාට සෙල්ලම් කරන්නට බෑ. තේරුණාද? එහෙනම් 6 දෙනාම ඉන්න ඕනි වොලිබෝල් ක්‍රීඩාවට. නැතුව බෑ. ඊළඟට. ඒකට අර මේ පිටින් අනිත් පැත්ත මේ පිටින් එහා පැත්තින් අයද එන්න පුළුවන් නේද? ඔපතේ දැන් ඔය කියන්නේ මෙන්න මෙහෙම කතන්දරයක්. දැන් ඔය ජාතික සහ ජාත්‍යන්තර තරඟවල පුතේ ඔය ප්‍රශ්නේ නැහැ. ගොඩක් කාලවලට දැන් ඔයාලා ගියොත් එහෙම කොට්ටාස ක්‍රීඩා තරඟ කලාප සමහර ජාත්‍යන්තර තරඟයකට වෙන්න පුළුවන්. එකපාර ක්‍රීඩකය දෙතුන් දෙනෙක් ඉන්ජරි වුණොත් මේ කියන්නේ අපි කියනවානේ ක්‍රීඩක සංචිතයක් ඉන්නවා කියලා 12 දෙනෙක්. ওই 12 දෙනාගෙන් ඇත්තටම මොනවා හරි වෙලා එකපාරම අසනීප වෙනවා 5 දෙනෙක් විතර. උණක් ගන්නවා ස්පීඩාවක් කරන්න බැරි ප්‍රමාණයට. කිසිම ගැටලුවක් නෑ. හතක් ඉන්නවනේ ඒ හතෙන් 6කට සෙල්ලම් කරන්න පුළුවන්. හැබැයි ඉතින් ආහාර විශේෂීමක් හරි වෙලා මොනවත් නෑ ඒ ටිකට එන්න විදිහක් නෑ. එතකොට 6 7 දෙනෙකුට විතර ඇලර්ජික් එකක් ආ මොකක් හරි සෙල්ලම් කරන්න බෑ. පස් දෙනා ඉන්නේ දැන් මොකද වෙන්නේ පස් දෙනා ඉන්නේ දැන් මොකද වෙන්නේ මේ පස් දෙනාට සෙල්ලම් කරන්න බෑ හයක් ඉන්න මොෝනි දැන් තේරුණාද කතාව ඔව් සර් ඔව් සර් ඉන්න ඕනි ඉතින් ලෙඩ කියනම හැදෙන්න පුළුවන් නේ ඒ වාගේ දෙයක් වෙලා අර විදිහට පස් දෙනෙකුට අඩු වුණොත් සෙල්ලම් කරන්න බෑ පාපන්දු ක්‍රීඩාවේ හා netball ක්‍රීඩාවේ අවම ක්‍රීඩක සංඛ්‍යාවකින් ක්‍රීඩා කිරීමට හැකි වේ ඒ කියන්නේ පුතේ වොලිබෝල් ගහද්දී netball සෙල්ලම් කරද්දී ඔන්න ඔය වගේ අවම ක්‍රීඩක සංඛ්‍යාවක් පුළුවන්. ඉතින් මෙතනින් ඕන නම් ලියා ගන්න වරහන් ඇතුලේ පාපන්දු වල 7 දෙනෙක් සෙල්ලම් කරන්න පුළුවන්. يعني 11න් 7යි කියලා ලියා ගන්න.
එකොළයෙන් හතක් හිටියත් සෙල්ලම් කරන්න පුළුවන්. නෙට්බෝල් වලින් හතක් සෙල්ලම් කරනවා හතෙන් පහක් හිටියත් පුළුවන්. සෙල්ලම් කරන්න පුළුවන්. හැබැයි වොලිබෝල් වල හයෙන් කීයම ඉන්න ඕනද? හයෙන් හයෙන් ඉන්න ඕනිය. ඔය විදිහට වරහන් දාගන්න මේ ටික. එතකොට මම හිතනවා පැහැදිලි වෙයි කියලා. එහෙනම් ඔන්න අපි ළඟ කරුණට යනවා. නමුත් වොලිබෝල් ක්‍රීඩාවේදී ක්‍රීඩකයන් 6 දෙනාම සිටිය යුතු අතර එහෙනම් වොලිබෝල් වලදී ක්‍රීඩකයෝ 6 දෙනාම ඉන්නට ඕනි. 6 දෙනාම සිටිය යුතු අතර ක්‍රීඩකයන් සංඛ්‍යාව 6ට වඩා අඩු වූ විට එම කණ්ඩායමට ක්‍රීඩා කළ නොහැකි වේ. ඒගොල්ලොන්ට ක්‍රීඩා කරන්න බැහැලු 6ට වඩා අඩු වුණොත්. හරි. දැන් පැහැදිලිද කතන්දරේ? ඔබ බලන්න කියන්න. පැහැදිලි සර්. හරි. එහෙනම් අපි යන්න. ඒක ක්‍රීඩකා ක්‍රීඩකේ ඉන්නේ අයියේ. හරි. එහෙනම්තේ? එතකොට අතිරේක ක්‍රීඩකේ ඉන්නේ අයියේ. නෑ ඒක තමයි තරුව කියන්නේ. දැන් හිතන්නකෝ මෙහෙම දැන් අපොන්න පුතේ පටල ගන්න එපා. ඔන්න කතන්දරේ. ඔන්න මං අහගන්න. ආ කියන්න. මේ බලා ගන්නකො මම මේ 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 මෙන්න මෙතන බලා ගන්න මං කියලා දෙන්න. Right. හිතන්න 12 දිනක් අපට දාන්න පුළුවන් නේද සංචිතයට? ක්‍රියාපදින්ච කරන්න පුළුවන් 12. ඔව් නේද? ඔව් සර්. ඔව්. දැන් ඔන්න බලා ගන්න. මේ 12න් හිතන්නකෝ මේ 12 හිටියා. ඒ 12 ඉදින් මේ කට්ටියට කොවිඩ් හැදුනා 3 දිනෙකට. 4 දිනෙකටම කොවිඩ් හැදුනා. දැන් කී දෙනා ඉදිරි වෙලා ඉන්නේ? 8යි. කීයෙන් 8යිද? 12න් 8යි. 12න් 8ක් ඉතිරි වෙලා ඉන්නවා. තේරුණාද? ඔව් සර්. දැන් ප්‍රශ්නයක් නෑ නේද? ඒත් 6 දිනකට සෙල්ලම් කරන්න පුළුවන් නේද? පුළුවා. කොහොම ඉන්නේ? තව දවස් 30කට විතර වැඩි තව මැච් එකක් තියෙනවා. දැන් 12න් 8යි ඉන්නේ. අනිත් කට්ටිය අනිත් 4 දෙනාම ඔන්න විවේක ගන්න. ඒගොල්ලන්ට කොවිඩ් හැදලා ඒගොල්ලන්ට එන්න බෑ මෙතෙන්. හිතන්නකෝ එහෙම. දැන් ඉන්නේ 8 දෙනයි ඔක්කොම. මෙන්න තව දවස් 2කට විතර පස්සේ ඔන්න තව 3 දිනෙකටත් කොවිඩ් හැදෙනවා. දැන් කී දෙනා ඉදින් ඔක්කොම 12. 12න් 5. 12න් 5. දැන් 5 දිනාට සෙල්ලම් කරන්න පුළුවන්ද? බෑ. බෑ. සෙල්ලම් කරන්න බෑ. තේරුණාද කියපු කතන්දරේ? හිටියට හිටියට ඒ කට්ටියත් ඉන්ජරියක් නැත්තම් ඒ කට්ටියටත් අසනීපයක් හැදිලා නම් ඒ කට්ටිය ආබාධ වලට ගොදුරු වෙලා නම් ඉතින් ඔන්න ප්‍රමාණයට සෙල්ලම් කරන්න බෑ. එතකොට වෙන්නේ අපට ක්‍රීඩා කරන එක නවත්වන්නයි වෙන්නේ. තේරුණාද? නැද්ද? තේරුණා සර්. ඔව් කියලා දෙන්න. තේරුණා සර්. හරි. එහෙනම් අපි යමු ඊළඟ කොටසට. හරි. මෙන්න ඊළඟ වැඩි. මෙන්න පුතේ තියෙනවා වොලිබෝල් ක්‍රීඩා පිටිය කියන අනුමාත්‍රකාව. එතකොට ඔයාලා වොලිබෝල් ක්‍රීඩා පිටිය කියන අනුමාත්‍රකාව ගාවට එන්න. ටියුට් එක ගන්න බැරි වෙච්ච කෙනෙක් ඉන්නවා නම් ත්‍රිකෝණාශ්‍රාකාර ඍජුකෝණාශ්‍රයක් ඇඳගෙන ඒක හරි මැදින් බෙදා ගන්න සමචතුරස්‍ර දෙකක් දෙපැත්තට එන විදිහට. right මෙන්න මේ විදිහට. ඊට පස්සේ නැවත මේක කොටසක් ආපහු චූටි ඉරි දෙකකින් බෙදා ගන්න. එහෙම නැත්නම් අර ගන්න ඍජුකෝණාශ්‍රාකාරයේ හරියටම කොටස් තුනකට බෙදා ගන්න. හරියටම කොටස් තුනකට බෙදාගෙන මේ ඍජුකෝණාශ්‍රයක් ඇඳලා කොටස් තුනකට බෙදාගෙන මැද කොටස ආපහු හරි මැදින් දෙකට පහලට බෙදා ගන්න. මැද කොටස ආපහු හරි මැදින් දෙකට බෙදා ගන්න. right. ඔන්න ඔහොම කරන්නත් පුළුවන්. right. හරිද බලන්න. හරි සර්. හරි. හරි. දැන් හරිද වැඩේ? හරි සර්. හරි. හරි සර්. රයිට්. ඕකේ. මෙන්න හරි. දැන් අපි ඉස්සරලාම
මේ වොලිබෝල් ක්‍රීඩා පිටියේ දිග ප්‍රමාණවල් ලකුණු කරගමු. හරි. මේ ක්‍රීඩා පිටියේ දිග පුතේ මීටර 18යි. සෙන්ටිමීටර කියලා එහෙම ලියන්නේ නැහැ. සෙන්ටිමීටර වලින් 18ක් කියන්නේ දාන් අතක්වත් ඇද ගන්න බෑ. ඕන නම් අරගෙන බලන්න අඩිකෝදුව. අඩිකෝදුවේ අඩි භාගයේ තියෙන්නේ සෙන්ටිමීටර 15යි. එහෙනම් සෙන්ටිමීටර 18 එකෙන් තව සෙන්ටිමීටර 3යි. සෙන්ටිමීටර 18 දිගක චෙස්වත් ඇද ගන්න බෑ. දාන්වත් ඇද ගන්න බෑ. එහෙනම් මොකද්ද තියෙන ඒකකය? මීටර. මීටර 18. පළල මීටර මෙයාගෙන් හරියටම භාගයයි පළල. එහෙනම් පළල මීටර කීයද? පළල මීටර 9යි. 9යි. හා. පළල මීටර 9යි. එහෙනම් මේ කොටස 9යි. දැන් මෙයා නේද හරියටම හරි මැද? ඔව් නේද? හරි. එතකොට මේ 18 හරියට දෙකට බෙදුනොත් ආපහු කීයද? එක පැත්තකට 9යි 9යි. පළල ප්‍රමාණයමයි දිගත් වෙන්නේ එක කොටුවක්. ඒ 9 ආපහු බෙදෙනවා මෙන්න මීටර 6යි. මෙතන මීටර 3යි. එතකොට 6යි 3යි කීයද ඔක්කොම? 9යි. 9යි. එහෙනම් මෙතන කීයද ආපහු මීටර? 3යි. මෙතන කීයද මීටර? 6යි. 6යි 3යි 9යි. හරි. 3යි 9යි. ඔය තමයි දිග පළල. රයිට්. ඔතනින් තව චූටි වැඩක් කරමු. ඔව්. ඔව්. පුළුවන්. මෙන්න මේ දුර ලකුණු කරමු එක කොටස. එහෙනම් 6යි 3යි මීටර 9යි කියලා අපි ඊතලයක් ගහලා මෙන්න මේ විදිහට සටහන් කරගමු. හරි. හරි නේද? ඔන්න දැන් දිග පළල හරි. හරි. හරිද එහෙනම් සටහන් කරගත්තද? අපි ඔව්වට කියනවා ක්‍රීඩා පිටියේ මිමි. මිමි ලකුණු කරන්න කිව්වොත් ඔය තමයි මිමි කියන එක. මිමි කියන්නේ මිම්මවල් කියන එක. එන ක්‍රීඩා පිටියේ මිමි. ක්‍රීඩා පිටියේ මිමි. හරිද දරුවනේ? හරි සර්. ඔන්න ක්‍රීඩා පිටියේ මිමි. Right. එහෙනම් මට කියන ක්‍රීඩා පිටියේ දිග කීයද කියලා? මීටර් 18යි. මීටර 18යි. පළල ඒ වාගේ කොච්චරක්ද? භාගයක්. භාගයක්. පළල භාගයයි. ඒ කියන්නේ මීටර 9යි. 9යි. එක එක පිටියක කොටුවක් කොච්චර කොච්චර දිග පළලින් යුක්තද? මීටර 9. ඊට පස්සේ ඒ 9 9 මොකද වෙන්නේ ආපහු? මීටර් 6කට කුඩා කොටස කීයද? මීටර් 3යි. මීටර් 3යි. දිග පැත් කොටස මීටර 6යි. 6යි. ආ. රයිට්. එහෙනම් දැන් අපි මිමිටික ලකුණු කරා. දැන් අපි ඊළඟට යන්නේ ක්‍රීඩා පිටියේ තියෙන කලාප ලකුණු කරන්න. මොනවද පුතේ අපි ලකුණු කරන්න යන්නේ? කලාප. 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 මේ ක්‍රීඩා පිටියක් තුළ දකින්න පුළුවන් තියෙනවා පුතේ ප්‍රධාන කොටස් තුනක්. එකක් තමයි මිමි. මිමි කියන්නේ දිග පළල වගේ දේවල්. අනිත් එක තමයි කලාප. දැන් අපි කලාප ලකුණු කරන්න යනවා. ඒ වගේම තමයි අය එකක් තියෙනවා ක්‍රීඩා පිටියේ තියෙන රේඛා. කලාප ලකුණු කරලා අපි ඊළඟට කරන්නේ රේඛා ලකුණු කරන්න යන එක. හරි. එහෙනම් අපි කලාප ලකුණු කරමු. මෙන්න මේ අරයි. කලාප වලට කලින් අපි රේඛා ටික ලකුණු කරලා එමු. ඒක ලේසි. හරි. මෙන්න මේ රේඛාව තියෙනව නේද? මෙන්න මේ පැත්තේ.
තියනවා බලන්න දකුණු අත පැත්තේ කෙළවරේම තියෙන රේඛාව ඔයාලගේ මෙන්න මේ රේඛාවට එහා පැත්තේ ඉඳන් කෙනෙක් වීඩියෝ එකේ මොකක් හරි වැඩක් කරා දැක්කත් කොඩියක් එනවනේ මේ තමයි ක්‍රීඩකයෙක් පුතේ ක්‍රීඩකයා ක්‍රීඩකයෙක් ඉඳලා මොකක් හරි දෙයක් මොකද කරේ බෝල් එක රේඛාව පිරිනැමීමේ රේඛාව හරි නේද හා පිරිනැමීමේ හරිද රේඛාව හරි හරි ඔන්න පිරිනැමීමේ රේඛාව ඊළඟට හරි මැදින් තියෙන රේඛාවක් තියෙනව නේද? මේ තියෙන්නේ හරි මැදින් තියෙනව නේද රේඛාව? මැද රේඛාව. ආ අපි කියන එකට මධ්‍ය රේඛාව කියලා. මධ්‍ය රේඛාව කියලා මේ. මධ්‍ය රේඛාව හරි නේද? මැද රේඛාවත් හරි හැබැයි පුතේ අපි ඔය මධ්‍ය රේඛාව කියලා කියන මැද රේඛාවත් හරි වැරදි නෑ සෙන්ටර් ලයින් කියන්නේ සෙන්ටර් ලයින් කියන්නේ මැද රේඛාව කිව්වත් හරි මධ්‍ය රේඛාව කිව්වත් හරි සර් මම දෙකම ලියාගත්තා ආ මධ්‍ය රේඛාව දැන් ඊළඟට ඔය පිරිනැමීමේ රේඛාවයි මධ්‍ය රේඛාවයි අතර අර මීටර 3ක් මැදින් තියෙනව නේද තව රේඛාව ප්‍රහාරක රේඛාව ආ එයාට අපි නමක් කියනවා ප්‍රහාරක රේඛාව කියලා. ඔන්න එයාට කියනවා ප්‍රහාරක රේඛාව කියලා. ප්‍රහාරක රේඛාව. ප්‍රහාරක රේඛාව. ආ. දැන් රේඛා වර්ග කීයක් අපි ලියාගත්තද? තුනක්. මොනවද ලියාගත්ත රේඛා වර්ග තුන? ඔව්. පිරිනැමීමේ රේඛාව ප්‍රහාරක රේඛාව මධ්‍ය රේඛාව එකක් තියෙනවා ඔතන ඒ තමයි මේ පැත්තෙන් තියෙන මේ පැත්තෙන් තියෙන රේඛාවට අපි කියනවා තියෙන රේඛාවට ඒක දිගටම තියෙන රේඛාවක් මේ දිගටම තියෙන එක අපි ඒකට කියනවා පැති රේඛාව කියලා කියනවා පැති රේඛාව කියලා කියනවා ඔන්න පැති රේඛාව පිරිනැමීමේ රේඛා ප්‍රහාරක රේඛා මධ්‍ය රේඛාව පැති රේඛාව කියලා කියනවා හරි පැහැදිලිද ඔය ටික ඔව් සර් රේඛා ටික පැහැදිලිද? ඔව්. හරි. මට කියන්න. ඔව් සර්. මේ රේඛාව කවුද කියලා? මධ්‍ය රේඛාව. කවුද මේ රේඛාව? ප්‍රහාරක රේඛාව තමයි. අපිට මයික් එකක් ඇහෙනවා කාගේ හරි දිලංකගේ. ප්‍රහාරක රේඛාව. ප්‍රහාරක රේඛාව. එහෙනම් මෙයා කවුද ආපහු? පිරිනැමීමේ රේඛාව. ආ. ප්‍රහාරක රේඛාව පිරිනැමීමේ රේඛාව. right. එහෙනම් දැන් අපි බලමු දරුවනේ. මොනවද තියෙන කලාප කියලා මේ ක්‍රීඩා පිටියේ. එහෙනම් අපි දැන් බලන්නේ කලාප බලන්නයි යන්නේ. right.
අර විදුලිය යන්නේ නේ කලාප නෙමෙයි බලන්න යන්නේ ඈ ප්‍රහාරක කලාපයි බලන්න යන්නේ මෙන්න මේ මධ්‍ය රේඛාවේ ඉඳන් ප්‍රහාරක කලාපයේ තියෙන කොටස මෙන්න මේ කොටස ඉදිරි කලාප අපි කියනවා පුතේ එක්කෝ කියනවා අපි ඉදිරි කලාපය කියලා එහෙම නැත්නම් මේකට තව කලාපයක් කියලා කියනවා ප්‍රහාරක කලාපය ප්‍රහාරක කලාපය ඉදිරි කලාපය කියලා කියනවා එහෙම නැත්නම් ප්‍රහාරක කලාපය කියලා කියන. අපි එහෙම නැත්නම් ප්‍රහාරක කලාපය. ඊළඟ කතාව තමයි පසු කලාපය එන්න මේ තියෙන කලාපය අපි ඒකට කියනවා පසු කලාපය පසු කලාපය එහෙම නැත්නම් කලාපය පසුපස කලාපය කියලාත් කියනවා ඒක පසු කලාපය එහෙම නැත්නම් පසුපස කලාපය කියලාත් කියනවා පසු කලාපය එහෙම නැත්නම් පසුපස කියලාත් කියනවා පසු කලාපය හෝ පසුපස කලාපය කියලා කියනවා පසු කලාපය එහෙම නැත්නම් පසුපස කලාපය කියලා ඔන්න ඔය කලාපයට කියන. පසු කලාපේ එහෙම නැත්නම් පසු කලාපේ. හරි. එහෙනම් ඔන්න කලාප ටික හරි රේඛා ටික හරි ඒ වගේම හරි. මේ තියෙන්නේ පසුපස කලාපේ. එහෙනම් මේ පාටින් මං වර්ණ කරලා තියෙන්නේ එක කණ්ඩායමකට අදාළ මධ්‍ය රේඛාව සෝරි මේ ඉදිරි කලාපේ නැත්නම් ප්‍රහාරක කලාපය තම් පාටින් මං වර්ණ කරලා තියෙන නිල් පාටින් වර්ණ කරලා තියෙන්නේ එක කණ්ඩායමකට අයත් පසු කලාපය හරි එහෙනම් ඔන්න මිමිටික හරි කලාප ටික හරි රේඛා ටික හරි එහෙනම් මට කියන්න නැවත වතාවක් ක්‍රීඩා පිටියේ දිග ඉක්මනට කිව්වා මීටර් 18යි මීටර් 18යි හා පළල කීයද මීටර් 9 මීටර් 9යි ප්‍රහාරක කලාපය නැත්නම් ඉදිරි කලාපයේ දිග මීටර් 3යි පසු කලාපයේ දිග මීටර් 6යි රේඛා කීයක් තියෙනවද ප්‍රධාන වශයෙන් රේඛා කීයක් තියෙනවද 3යි 4යි මොනවද රේඛා 4යි පැහැදිලිව දැක ගන්න පුළුවන් කලාප කීයක් තියෙනවද දෙකයි දෙකයි කලාප පසු කලාපේ ඉදිරි කලාපේ පසු කලාපයයි ඉදිරි කලාපය. හරි. එහෙනම් අපි යනවා දැන් පළවෙනි දක්ෂතාවයේ වෙච්ච පන්දුව පිරිනැමීම කියන දක්ෂතාවය ගැන බලන්න. මම ආපහු වතාවක් වීඩියෝ එක pause කරනවා. වීඩියෝ එක pause කරලා මම නැවත වතාවක් වීඩියෝ එකක් චුට්ටක් පෙන්වනවා පන්දුව ප්‍රහාරය කරන විදිහ. හොඳට බලන්න පන්දුව ප්‍රහාර sorry පන්දුව පිරිනමන විදිහ. කොහොමද බලන්න පන්දුව පිරිනමන්නේ? කොතන ඉඳන්ද පිරිනමන්නේ? කොයි රේඛා විනන්ද ඒ කියන දේවල් ටික ඔක්කොම බලා ගන්න ඊට පස්සේ අපි යමු ඊළඟට ඒ කොටසට දාලා උත්තරයක් ලියන්න. රයිට්. එහෙනම් ඔන්න මම වීඩියෝ එක පොඩක් අපි දැන් වීඩියෝ එකෙන් දැක්කේ පන්දුව පිරිනමන ආකාරයක් ආපහු අපි ටියුට් එක ළඟට ආවා. එහෙනම් මෙන්න පන්දුව පිරිනැමීමට අදාළව ටියුට් එකේ චූටි කොටසක් තියෙනවා. රයිට්. එහෙනම් පොඩි රූපයක් දාලා තියෙනවා. රයිට්. මට උත්තරයක් කියලා දෙන්න විනාඩියක් අරගෙන පන්දුව පිරිනැමීම පිළිබඳව හරි පටන් ගන්න. වොලිබෝල් තරගයක් ආරම්භ වන්නේ හිස් තැනක් නම් දක්ෂතාවයෙන් හිස් තැනක් පිටතින් සිට පන්දුව පිරිනැමීම කළ යුතුය. පිරිනැමීමේ රේඛාව ස්පර්ශ කිරීම වරදක් හිස් තැනක්
වේනොවේ හරි කරමු බලන්න ඉවරයි සර් හරි ඉවරයි සර් හරි Right, enam balam. Volleyball tarangayak aranne histanak nam dakshataveni. Mokada puthe uttare inne? Pirinamima. Panduwa. Pirinamima. Pirinamima nam dakshataveni. Panduwa pirinamima nam dakshataveni. Very good putte hari undai bohoma 84 ay nan right ilagada apen ahanawa his tana pitatin sita panduwa pirinemima kala yutuwe me balanna meya inne kohida kiyala panduwa pirinemi kohida putte his tana sita pitiye indanda pirinemime rekawata uttare endona Pirinamime rekawata pitatin sita. Pirinamime rekawata pitatin sita. Panduwa pirinamima kala yutuwe. ඊළඟ තුන්වෙනි බුලට් එක. පිරිනැමීමේ රේඛාව ස්පර්ශ කිරීම වරදක් වේ. වරදක් වේ නොවේ. වේ. වරදක් වේ. වරදක් වේ. වරදක් වේ. පිරිනැමීමේ රේඛාව වරදක් තමයි. වරදක් වේ. හරි. Hari. Right, hari. Hari ne de? Hari. Right. Pirinemi mere kavis parts kili mubara dak ve. Right. Pandu pirinemi manam daksa tawe ni pirinemi mere kaot pita. Tin sita pandu pirinemi makale yuti. Pirinemi mere kavis parts kili mubara dak ve. Hari. Then hari de? What is sampurna de? Oh, sir. Oh, sir. Right, hari. Enang api den chuti wedak karamu. Tamai. Apahu mang ithin ekathu karagena yanawa podi video ekata. E video ekin api balanne daruwane panduwa pirinamanne kohomada kiyana eka. Panduwa pirinamanne kohomada kiyana eka tamai api balanne yanne. Right. එහෙනම් ඉතින් මට ඔන්න ආපහු නැවත වතාවක් pause කරන්න වෙනවා
recording එක අපි බලමු කොහොමද පන්දුව පිරිනමන්නේ සහ පන්දුව පිරිනමන ආකාර මොනවද එහෙනම් මොනවද මම නැවත වතාවක් recording on කරා දැක්කද එහෙනම් service වර්ග දෙක ඔව් සර් මොකක්ද මොනවද එහෙනම් service වර්ග දෙකේ නම උඩුවත් Pirinemima Mea kau de uduat pirinemima uduat uduat pirinemima uduat pirinemima yatiat pirinemima mea uduat pirinemima hari ia ganda ke nambalan pandu pirinemima potas deka Yakiat pilih nemi, buat hari. Hari. Enang api balam. Right. Balamu ehenam api kohomada kiyala uduwat pirinemimak siddha karanne. Right. Enam uduwat pirinemimak kohomada karanne kiyala balamu api video ekak balamu nawatha wathawak. Uduat pirinemima karana aakare, uduat pirinemima karana aakare, api karala, balala, ida passe balamu, kohomada me uduat pirinemimedi, ape attenna oni kohomada, bolle kohomada uda dannata oni, kohomada sharire tiyaganna oni kohomada, onnoy kina dewal tika api balala, ida passe video eka balala, ida passe api yemu apahu tute ekata. Nam ona mama nawada wathawa, recording eka pause karanna yanne. Uduat pirinemima karanne kohomada kiyala balanna. Api oy pilibandawa danumat thuna e thamai overhand service eka kohomada karai kiyana eka. Hari. Right. Dan matakada chuttak kiyanna balanna. Matakada eka kathandare. Awuda nenda? Awu sir. Enan api enawa ilanga kotasata. Etamai, mana me uduat pirinemima kiyana kotasata. Right. Mokadda tiyenne balamu. Right. Eka param uduat pirinemima karanna puluwanda. Bole gatta kama. Ba. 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 Pirinemima kiyala api issaralama purudu wennata oni ehena. Yatiyat pirinemimada uduat pirinemimada. Yatiyat pirinemima Bolayak nathuwa puhuna wima Sir Sir. Right. Hari. Eka param light kiya aapo connect wenna poddak vela giya. Right. Mama left una. Right. Okay.
එතකොට මේකෙදි ඉතා හොඳින් පුහුණු වීමෙන් පස්සේ තමයි පිටේ පන්දුව පිරිනමන්න පුළුවන්. එතකන් අපි පුරුදු පුහුණු වෙන්නේ යටියත් පිරිනැමීම. එන යටියත් පිරිනැමීම කරලා පුරුදු වෙච්චාම තමයි උඩුවත් පිරිනැමීම කරන්නේ. අර ඔයාලා දැක්ක නේද වීඩියෝ එකේ තිබ්බ පිරිනැමීම. ඔව්ද නැද්ද? ඔව්. ඉන්න බලන්න. මම ආපහු පොඩ්ඩක් පෝස් කරන්නම්. ඒ බලපු වීඩියෝ එකේ දැන් බලපු එකට ජම්පින් සර්විස් කියලා කියනවා. ඒ කියන්නේ ඒ ජම්පින් සර්විස් එක නැත්තම් ගොඩක් උඩ පැනලා මේ මේ සර්විස් කරන්නේ නම් තවත් මොකද කරන්න ඕනි? තවත් හොඳින් පුරුදු පුහුණු වෙන්න ඕනිද නැද්ද? වෙන්න ඕනි. වැඩියෙන් පුරුදු පුහුණු වෙන්නට ඕනි. එහෙනම් ආධුනික ක්‍රීඩකයෙක්ට පන්දුව පිරිනමන්න පුළුවන් ක්‍රමය තමයි මොකක්ද? යටියත් පිරිනැමීම. උඩුවත් පිරිනැමීම කරන්න පුළුවන් තව ටිකක් හොඳින් ප්‍රගුණ වුණාට පස්සේ. කියන්නේ තවත් හොඳින් පුහුණු වෙන්නට අවශ්‍යයි. ඒ වගේම තමයි ජම්පින් සර්විස් එක කියන්නේ උඩුවත් පිරිනැමීම තව ආකාරයකට කරන්න පුළුවන්. බෝල් එක හොඳට උඩ දැම්මා, උඩ දාලා අපි හොඳට උඩ පැනලා අපි ජම්පින් සර්විස් එක නැත්තම් උඩ පැනලා පන්දුවට පිරිනැමීම කරනවා නම් අපි ඒ වාගයකට කියනවා ජම්පින් සර්විස් එකක් කියලා. එතකොට ඒක කරන්න ලේසියකට බෑ. ඒක කරන්න තව තවත් වඩ වඩාත් ප්‍රගුණ කරන්නට නැත්නම් ප්‍රගුණ වෙන්නට ඕනි. ඒක තමයි ඊළඟ දේ. ඊළඟ කාරණය තමයි අපි බලනවා මෙන්න මේ උඩුවත් පිරිනැමීම සමන්විත වෙන පියවර ගාන බලනවා. එහෙනම් උඩුවත් පිරිනැමීම පියවර කීයකින් සමන්විත වෙනවද කියන එකයි අපි දැන් ලියන්නට යන්නේ. තුනකින් සමන්විත වෙනවා. උඩුවත් පිරිනැමීම තුනකින් සමන්විත වෙනවා. එහෙනම් උඩුවත් පියවර තුනකින් සමන්විත වෙනවා. රයිට්. හරි. එහෙනම් මෙන්න පියවර තුනකින් සමන්විත වෙනවා. අපි බලමු දරුවනේ එහෙනම් ඊළඟ දවසේදී මොනවද මේ කියවර තුන කියලා උඩුවත් පිරිනැමීම සමන්විත වෙන. රයිට්. එහෙනම් අද අපි මෙතනින් ක්ලාස් එක නවත්තමු. එහෙනම් සුබ රාත්‍රි. ඊළඟ හරි සෙමෙස්ටර්. ගුඩ් නයිට් සර්. බයි සර්. බයි.